හායි යාළුවනේ, ඔයාලා ගිහිල්ලා තියෙනවද මෙන්න මෙතනින් මේ යටපාරේ? මෙතනින් තමයි යාල වන උද්‍යානයට යන්නේ. නෑ නෑ මං බොරුවක් කිව්වේ. මෙතන ඇවිල්ලා මේ කොට ටික කපලා මේ කැලේ කපලා මොකක් හරි එහෙම සීන් එකක් තියෙන්නේ. මං ඉතින් ගේම් එකේ මේ වගේ පාරක් දැක්කහම පොඩ්ඩක් යනවා බලන්න මොන වගේද කියලා. ඔයාලත් මේ වගේ පාරක් දැක්කහම ගිහින් බලනවා නේද? අපිට පහලින් කමෙන්ට් එකක් දාන්න. මේ තියෙන්නේ ගස් කපන මැෂින් එක. ගස් ටික කපලා සේරම මෙහෙ කාන්තාරය වගේ වෙලා තියෙන්නේ. මෙතනත් තියෙන මැෂින් එක. මිනිස්සු නෑ කවුරුවත්. හරි ඉතින් මෙතන තමයි එයාලගේ වාඩිය තියෙන්නේ. මෙතනින් පාර ඉවරයි. කවුරුවත් නම් පේන්න නෑ. කවුරුවත් දකින්න කලින් මේක හරවගමු මෙතනින්. කරන්ට් එකත් අරන් තියෙන්නේ. මේ යන විදියට ගියොත් කැලේ ඉතුරු වෙන්නේ නෑ ගේම් එකේ අපිට. ඔයාලා මෙතෙන්ට ඇවිල්ලා තියෙනවා නම් අපිට පහලින් කමෙන්ට් එකක් දාන්න.